Welcome back to Life in America. අද වීඩියෝ එක අපි කරන්නේ වෙනස්ම තැනක ඉඳලා. ඒ කියන්නේ අපි සිටි එකෙන් ආව ගොඩාක් ඇතුළට, ඒ කියන්නේ විලේජ් වගේ තියෙන පැත්තකට ඇවිල්ලා තමයි අද වීඩියෝ එක කරන්නේ. ඉතින් මෙහි හරීම කියන්න බැරි තරම් ලස්සන එන්වයරන්මන්ට් එකක් තමයි මේ විලේජ් ඒරියාස් වල තියෙන්නේ. ඉතින් ඇමරිකාවේ විලේජ් ඔයගොල්ලෝ දකින්න වැඩි නෑනේ. ඉතින් සිටිස් තමයි ගොඩක් අය දකින්නේ. හරි රෙයා මේ වගේව දකින්න මූවිස් වලින් තමයි ඉතින් ගොඩක් දකින්න තියෙන්නේ. ඉතින් මේ වගේ ඇග්‍රිකල්චර් කරන අය තමයි මෙහෙම සිටි එකකින් ඇතුළට වෙන්න ඉන්නේ. ඒගොල්ලෝ ලොකු ඉඩම් වල තමයි ගෙවල් හදාගෙන ඒගොල්ලෝ ලොකු ෆාම් තියෙනවා. හරක්, අශ්වයෝ, පෝනියෝ ඒ වගේ සත්තු තියාගෙන ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ වැඩ කටයුතු කරනවා. ඒගොල්ලෝ මැෂින් තියාගෙන, ඒ කියන්නේ කෝන් මෙහෙ වීත් වගාවත් කරනවා. ඉතින් ඒවා ඔයගලන්ට පෙන්නන්නම් කොහොමද තියෙන්නේ කියලා. ඉතින් වටපිට බලන්න හරියම ෂෝක් සමයක රස්න දැනෙන්නෙත් නැහැ. හුළඟයි ගස් කොළන් තියෙනවා. ඉතින් ඔයගලන්ට ඒ එක්ස්පීරියන්ස් එක දෙන්න අපි වීඩියෝ එකක් අද කරන්න කියලා හිතුවා. අපි උදෙන්ම ගමනට පිටත් වුණා. මොකද කන්ට්‍රි සයිඩ් එකට යන්න හිල්ස්ටන් සිටි එකේ ඉඳලා නෝර්ත් එක පැත්තට මයිල් 100ක් 120ක් විතර ඩ්‍රයිව් එකක් තියෙන නිසා. ඉතින් අපි දැන් යන ගමන් මේ අතරමඟ තැනක නතර කරා රෙස්ට් ඒරියා එක පොඩි බ්‍රේක් එකක් ගන්න. අපි රෙස්ට් රූම් යූස් කරලා ආපහු යන්න පටන් ගන්නවා. ඉතින් ඊට කලින් අපි හිතුවා ඔයගලන්ට මෙතන පොඩ්ඩක් පෙන්නන්නම් කියලා. හරි ලස්සනට arrange කරලා තියෙනවා. හරිම clean. බලන්නකෝ වටපිට කොහොමද තියෙන්නේ කියලා. ඉතින් අපි යන ගමන් මේ වගේ ලස්සන තැනක් දැකලා නතර කරා අටේ පිටේ ලස්සන බලාගෙන යන්න. ඉතින් බලන්න මේ වගේ පොඩි වතුර පොන්ඩ් වගේ හදලා තියෙනවා. මෙතනට ඇවිල්ලා අශ්වයෝ හරක් එහෙම දවල්ට තිබහා වුණාම වතුර බොනවා. ගස් කොළන් තියෙනවා, බෙන්ච් තියෙනවා. ඉතින් අපිට නිදහසේ ගහක් යට ඉඳලා මේ පරිසරය විඳලා යන්න පුළුවන්.
ඉතින් මේ විදිහට දවල් දවසේ අශ්වයෝ හරක් ඒ වගේ නිදහසේ ඉඩමේ දාලා ඉන්නවා නිදහසේ තනකොළ කකා ඒගොල්ලන්ව මේ දෙන්න මේ වැටයිනට ඇවිල්ලා ඉන්නවා දැකලා තමයි අපි නතර කරේ. ගමන් ලස්සන තැන් දැක්කාම පාස් කරන් යද්දී ඒව දැකලා නතර කරා. ඔයගලන්ට දැන් මගේ බෑග්ග්‍රවුන්ඩ් එකෙන් පේනවා ඇති මේ වගේ තමයි මේ වගේ රෑන්ච් කරන අය ඒගොල්ලන්ගේ හරක් දවල් දවසටම මේ වගේ ෆ්‍රී දාලා තියෙනවා තනකොළ කකා නිදහසේ ඉන්න. තැන තැන පොන්ඩ් හදලා තියෙනවා වතුර බොන්න. මේ හරිය ගොඩාක් ලොකු ලෑන්ඩ්ස් තමයි තියෙන, ගෙවල් තියෙන ගොඩාක් දුරින් දුරට. ඉතින් සතුන්ට නිදහසේ ඉන්න පුළුවන්. ඉතින් දැන් අපි මේ ඇවිත් ඉන්නේ ක්‍රිස්මස් ට්‍රී ෆාම් එකකට. ඉතින් ඕගොල්ලන් බලනවා ඇති මොකද මේ දැම්මම ක්‍රිස්මස් ගැන කියන්නේ කියලා. ඉතින් ඩිසැම්බර් වල ක්‍රිස්මස් එක තිබුණාට මේගොල්ලෝ දැම්මම මේ විදිහට ක්‍රිස්මස් ට්‍රීස් හදනවා. ඒ වෙද්දි කපා ගන්න පුළුවන් වෙන්න. බලන්නකො කොහොමද තියෙන්නේ කියලා මේ ෆාම් එක.
මේ ප්ලේස් එක අපි මෙතනින් යන ගමන් දැකලා නතර කරේ. මෙතන මේ පොඩි ප්ලාන්ටේෂන් එකක් වගේ තියෙන්නේ. ගස් ඔක්කොම ඒගොල්ලෝ වගා කරනවා මෙතන. ඒ කියන්නේ දැන් පාරවල් හදනවා නම් ඒ පාර හදලා වෙරනකොට ඒකට මොනවාද හිටවන ගස් ඒ වගේ ඩිසයිඩ් කරලා මෙතන ඒ පාර කන්ස්ට්‍රක්ෂන් යනකොටම මේවත් වෙනමම හදනවා ප්ලෑන් කරලා එක් පාර හදලා ඉවරන ගමන් හිටවන්නේ. ඒ වගේම ගෙවල් හදනවා නම් ගෙවල් වලට පාර්ක්ස් ඒගොල්ලෝ අලුතෙන් හදනවා නම් පාර්ක්ස් වලට මොනවද හිටවන ගස් ඒ වගේ තමයි ඒගොල්ලෝ කලින් ඒ තැනට ඕන විදිහට ඩිසයිඩ් කරලා මේ වගේ ලොකු වගාවක් තියෙනවා. මේ තියෙන්නේ මොන්ට්ගොමරි ටවුන් එක. මේක තමයි අපි ආපු රෝඩ් ට්‍රිප් එකේදී කන්ට්‍රි සයිඩ් එකට හම්බුණ එකම ටවුන් එක. මේක හරි පොඩි ටවුන් එකක්. පරණ ආකිටෙක්චර් එක තමයි තාමත් තියෙන්නේ. ඉතින් අපි පොඩි බ්‍රේක් එකක් ගන්න මේ ටවුන් එකේ නතර කළා. අන්තිමට අපි අපේ රෝඩ් ට්‍රිප් එක ඉවර කරලා ගෙදර එන්න පිටත් වුණා. ඕගොල්ලන් වීඩියෝ එක එන්ජොයි කරා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න, ඒ වගේම channel එකත් subscribe කරලා තියාගන්න.